ඔයාට මේ නම කැපිටල් වලින් ගන්න ඕනේ. එතකොට ඔයා මොකද්ද කරන්නේ? මෙහෙම රිකි පොන්ටින් කියලා ඔයා ටයිප් කරයි. ඒ වුණාට ඔයා මෙහෙම එකෙන් එක කරන්න ගියොත් ඒකට ගොඩාක් වෙලා යනවා. දැන් මේ එක්සැම්පල් එක ගත්තොත් ඔයාට නම් 5ක් තමයි තියෙන්නේ. ඒ වුණාට සමහර වෙලාවට ඔයාට data set එකක් තියෙන්න පුළුවන් නම් 10000ක්, නම් 20000ක්. එතකොට ඔය එකෙන් එක ටයිප් කරන්න ගියොත් ගොඩක් වෙලා යනවා. Excel වලින් කොහොමද මේ වැඩේ ටක් ගාලා කරන්න පුළුවන්? simple formula එකක් ඔයා පාවිච්චි කරන්න ඕනේ. equal upper open the brackets ඊට පස්සේ cell එක select කරන්න close the brackets and hit enter. දැක්කද? ඔයාගේ නම එහෙම්ම capital වුණා. ඊට පස්සේ ඔයාට මොකද්ද කරන්න පුළුවන්? මේ fill handle එකෙන් මේම drag කරන්න. එතකොට ඔක්කොම නම් ටික ටක් ගාලා capital වෙනවා. මෙහෙම තමයි ඔයාට Excel පාවිච්චි කරලා content එකක් capital කරගන්න පුළුවන්. so මම formula එක ආයෙ පෙන්නන්නම්. equals upper open the brackets ඊට පස්සේ cell එක select කරලා close the brackets. අපි අද බලමු මෙන්න මේ වගේ cell දෙකක තියෙන content එකක් එක cell එකකට concatenate කියන formula එක පාවිච්චි කරලා කොහොමද combine කරන්න කියලා.